දහවල් හිරු මුදුන් වී හෝරාවක් ගටනුවද පරිසරයේ තිබුණේ දරාගත නොහැකි නිහඬ බවකි. වත්තේ කෙළවරට වන්නට පිහිටි පරණ පොල් මඩුව හරියට කාලය නතර වූ තැනක් වැනිය. මඩුවේ වහලයට දමා තිබූ මලකඩ කෑ තහඩු තෙම්පරාදු වී ඉන් නිකුත් වූ රස්නය පහලට ගලා ආවි අදෘශ්‍යමාන ගිනිදළුවක් මෙනි. වටපිටාවේ ගස්කොළන් පවා සුළං රැල්ලක් නොමැතිව ගල් ගෙසී බලා සිටියේ. මේ පාළු මඩුව තුල සිදුවන දේ දෙස ඇසගසාගෙන සිටින මුරකරුවන් පිරිසක් මෙනි. වේලී ගිය පොල්ලෙලි වලින් හමන මදක් පරණ ඩිමයි ගන්ධයත් වියලි පොළවෙන් නැගෙන දූවිලි සුවනත් එකට මුසු වී මඩුව පුරා අමුතුම ආකාරයේ බරපතල හැඟීමක් නිර්මාණය කර තිබුණි. මම මලිත් වයස අවුරුදු 22ක තරුණයෙක් ලෙස මගේ සිතේ තිබුණේ නලියන කුතුහලයකි. මම මඩුවේ පසෙක තිබූ දි รา ගිය ලී පටයක් මත වාඩි වී සිටියමි. මගේ දැස් යොමු වී තිබුණේ මඩුවේ මැද පොල්ලෙලි ගසමින් සිටි සමන්ති ඇන්ටි දෙසටය. ඇය අපේ අසල්වැසි නිවසේ ගෘහණියයි. සුරේෂ් අංකල් වැඩට ගිය පසු මේ විශාල වත්තේ තනිවම කාලය ගත කරන ඇය අද වත්තේ එකතු වූ පොල් ටික ලෙලිගසා ගැනීමට මට කතා කළේ හුදෙක් උදව්වක් බලාපොරොත්තුවෙන්ද නැතහොත් මේ පාළු දවවල් කාලයේ තනිවම සිටීමට ඇති අකමැත්ත නිසාද යන්න මම තවම කල්පනා කරමින් සිටියෙමි. යකඩ උල පොළොවේ තදින් සවිකර තිබුණත් කාලගුණය සහ වේලී ගිය පොල් ගෙඩි ඇයට ලොකු සටනක් තිමින් තිබුණි. ඇය පොල් ගෙඩියක්ගෙන උලට ගසන හඬ මේ නිහඬ පරිසරය දෙබෑ කරමින් නෙගුණි. චාස් චාස් යනුවෙන් පොල්ලෙලි ගැලවෙන හඬ හැරෙන්නට වෙනත් කිසිදු හඬක් එහි නොවිය. මලිත් මට නම් දැම් හති වගේ පුතේ මේ ගෙඩි ටික හරිම වේලිලානේ. සමන්ති ඇන්ටි හති දමමින් පැවසුවාය. ඇය මදකට නතර වී දිගු හුස්මක් ගත්තාය. මෙහිදී මා දුටුවේ ඇගේ වෙහෙස පමණක් නොවේ. දවවල් රස්නේ නිසා ඇගේ මුහුණේ එටි වී තිබූ රත් පැහැය බැස යන හිරුගේ වර්ණයට සමාන විය. ඇය යකඩ උල මතට බරදී පොල් ගෙඩිය කරකවන විට ඇගේ සිරුරේ රිද්මය નિરાයාසයෙන්ම වෙනස් විය. එය හරියට නර්තනයක් වැනිය. වෙහෙස මහන්සි වී වැඩ කරන ගැහණියකගේ ආත්ම ශක්තියත් ඇය තුල සැඟවී ඇති සියුම් සුන්දරත්වයත් එකට මුසු වූ චිත්‍රයක් මෙන් ඇය මට පෙනුනි. ඇගේ ගෙලදිගේ ගලා ගිය දහඩියේ බිඳුවක් නොපෙනී යන ආකාරය මම බලා සිටියේ වශී වූවක් මෙනි. ඇගේ හුස්ම ගැනීමේ වේගය වැඩි වෙයි තිබුණි. ඒ හුස්ම හඬ මඩුවේ නිහඬතාවය තුළ දෝංකාර දුන්නේ මගේ හද ගැස්මද ඊට සමගාමීව වැඩි කරවමිනි. ගෙනාවනම් ඉවරයක් කරලම දාමු ඇන්ටි. මං කරන්නම් ටිකක්. මගේ කටහඬ මටම නුහුරු බවක් දැනුනේ. එය වෙනදාට වඩා ගොරෝසුය. අනේ මන්දා මලිත් මගේ අතත් රිදෙනවා දැන්. ඇය යකඩ උල ළඟින් ඉවත් වී මදක් පසකට වී හති අරිමින් ඇගේ නළලත රැඳි තිබූ දහඩිය ඇගේ මණික් කටුවෙන් පිස දැමුවාය. ඇය එසේ කරන විට මම ඇය පසු කර යකඩ උල ළඟට ගියෙමි. අප දෙදෙනා මාරුවන ඒ සුළු නිමේෂයේදී අපහතර ඇති වූයේ අඟල් කිහිපයක් පමණි. නමුත් ඒ මොහොතේ කාලය නතර වූවක් මෙන් මට දැනුනි. ඇගෙන් නිකුත් වූයේ හුදෙක් දහඩිය සුවඳක් නොව එය අවු රශ්මිය, පොළොවේ සුවඳ සහ වෙහෙස මහන්සි වූ ජීවය කැටි කරගත් හුස්ම හිර කරවන සුළු උණුසුම් හැඟීමකි. අපි වචනවලින් කිසිවක් නොකීවෙමු. නමුත් ඇගේ දැස් මගේ දැස් සමග ගැටෙනු ඒ තත්පරය තුල පොත් දහසක ලියා නිම කළ නොහැකි කතාවක් ලියවි තිබුණි. මම යකඩ උල අතට ගත්ෙමි. ඇය මට පසකින් සිට මා ලෙලිගසන පොල්ගෙඩි එකතු කරමින් සිටියාය. අපි දෙදෙනාම නිහඬය. නමුත් ඒ නිහඬ බව තුල තිබුණේ දැඩි ഘോഷාවකි. එකිනෙකාගේ සමීපත්වය අපට දැනෙමින් තිබුණි. එකවරම ඇය කෙඳිරි ගෑවාය. ආයි! ඇය දෑතින්ම අගේ වම්මැස වසා ගත්තාය. මම ගැසූ පොල්ලෙල්ලකින් විසිරුණු සියුම් කොහු බත් කැබැල්ලක් සුළඟේ පාවි ගොස් ඇගේ ඇසට වැඩි ඇති ගව මට තේරුණි. මගේ හදවත පත්තු විය. මම වහාම වැඩේ නවතා ඇය වෙත ලං වුණෙමි. අයියා ඇන්ටි මොකද වුනේ? ඇහැට මොකද්ද ගියා මලිත්? ඇහැ අරගන්න බෑ රිදෙනවා. ඇගේ කටහඬේ තිබුණේ වේදනාවකි. ඇගේ ඇස්වලින් කඳුළු ගලන්නට විය. කෝ පෙන්නන්න අත ගන්නකෝ. ඇය අසීරුවෙන් ඇස මත තිබූ අත ඉවතට ගත්තාය. මඩුවේ අඳුර නිසා මට ඒ හරියට පෙනුනේ නැත.
මම දනහිස් නමා ඇයට තවත් ලංගුනෙමි. දැන් මගේ මුහුණ තිබුණේ ඇගේ මුහුණට ඊටාම ආසන්නවය. ඇගේ දෑස්වල පිරී තිබූ කඳුළු නිසා ඇගේ බැල්ම බොඳ වී තිබුණේ. මා ඇගේ ඇස දෙස බලන විට ඇය මා දෙස බලා සිටියේ අසරණ වූ බැල්මකිනි. ඒ බැල්ම තුල වේදනාවට වඩා යමක් සැඟවී ඇති බව මට සිතුනි. එය හරියට මට උදව් කරන්න යයි කියන ඉල්ලීමකට වඩා මා ළඟින් ඉන්න යයි කියන නිහඬ ආයාචනයක් වැනි විය. පොඩි කැල්ලක් තියනවා වගේ ඉන්න. මම ඇගේ ඇසට සෙමින් පිඹීමට උත්සාහ කළෙමි. ඒ මොහොතේ මුළු ලෝකයම බොඳ වී ගොස් ඉතිරි වූයේ අප දෙදෙනා පමණක් බව මට දැනුනි. අප අත ගොඩනැගෙමින් තිබූ ඒ විස්තර කළ නොහැකි මානසික ඒකාබද්ධතාවය බිඳ වැටුනේ සොබාදහමේ හදිසි මැදිහත් වීමෙනි. වහලයට පතිත වූ පළමු වැහි බිඳුව වෙඩි හඩක් මෙන් ශබ්ද විය. අහස හදිසියේම කළු කර තිබුණි. ඒවනතෙක් තිබූ දැඩි රස්නය වෙනුවට මහා පොළව සිසිල් කරමින් මහා ධාරානිපාත වර්ෂාවක් ඇද හැලෙන්නට පටන් ගත්තේ අපට සිතන්නටවත් වෙලාවක් නොතබමිනි. දෙයියනේ වැස්ස සමන්ති ඇන්ටි මිමිනු ආය. මඩුව වටේටම විවෘත නිසා වැහිහලුව වේගයෙන් අතුලට එන්නට විය. සුළඟ සැරය මඩුවේ මැද තිබුණේ විශාල පොල් ගොඩකි. වැස්සෙන් බේරීමට තිබූ එකම ඉඩකඩ වූයේ පොල් ගොඩට මුවාවී මඩුවේ කෙළවරේ තිබූ අඳුරු මුල්ල පමණි. මලෙත් මෙහාට එන්න නැත්තම් තෙමේ අපි දෙදෙනාම පොල් ගොඩ අස්සේ එක මුල්ලකට වීගුලි වුනෙමු. පිටතින් හමන දැඩි සුළඟත් වැස්සේ ශබ්දයත් හරියට අපේ සිත් තුළ ඇති වී තිබූ කැළඹිලි ස්වභාවය පිටට පෙන්වන්නක් මෙන් විය. ඉඩකඩ මදි නිසා අපට එකිනෙකාට ඊතා සමීපව සිටීමට සිදුවිය. පිටත සීතලත් සමග අප දෙදෙනා අතර තිබූ උණුසුම එකිනෙකාට හුවමාරු වන බවක් මට දැනුනි. එය හුදෙක් ශාරීරික උණුසුමක් නොව ආරක්ෂාව සහ විශ්වාසය පදනම් කරගත් බැඳීමකි. අඳුර වැටිගෙන එන විට වැහි බිඳු වහලයේ තහඩු මතට වැටෙන රිද්මය අපගේ නිහඬ හදවත් ගැස්ම සමග එකට මුසු විය. අපි වචනයක්වත් කතා නොකළෙමු. නමුත් ඒ අඳුරු මුල්ලේ සිටගෙන පිටත ඇදහැලෙන වැස්ස දෙස බලා සිටින විට අපි දෙදෙනාම එකම හැඟීමක් බෙදා ගනිමින් සිටින බව අපට දැනුනි. විනාඩි 20ක් පමණ ගත විය. වැස්ස තුරල් වන ලකුණු පහළ විය. පරිසරය අඳුරු වී ඇත. දැන් යමු කියමින් සමන්ති ඇන්ටි නැගිටින්නට හැදුවාය. එකපාරටම ඇගේ අත ගියේ ඇගේ ගෙල දෙසටය. ඇගේ දැස් විශාල විය. දෙයියනේ මගේ මාලේ. ඇය බියෙන් මුමුණමින් වටපිට බැලුවාය. ඇයි මොකද උනේ? මාලේ නෑ මලිත්. අර පොල්ගෙඩි විසිකරනකොට කැඩිලා වැටෙන්නේ නැති. දෙයියනේ සුරේෂ් දැක්කොත් මාව මරයි. ඒක ගොඩක් වටින මාලයක්. ඇගේ හඬ වෙවලන්නට විය. දැන් හොඳටම අඳුර වැටි ඇත. මේ පොල් ලෙලි සහ කොහුබත් කන්දරාව අස්සේ රන් මාලයක් සෙවීම පහසු නැත. නමුත් එය නොසොයා යාම ඊටත් වඩා භයානකය. මම ෆෝන් එකේ ටෝච් එක දැම්මෙමි. අපි දෙදෙනාම බිම දනගාමින් සෑම අම්ගලක්ම පරීක්ෂා කරන්නට පටන් ගත්තෙමු. අනේ මලිත් ඉක්මනට හොයන්නකෝ. සුරේෂ් දැන් එන වෙලාව. අපි දෙදෙනාම බිම දනගාමින් සිටින විට ආලෝකය සහ අඳුර අතර අපගේ සෙවණලි එකිනෙක පැටලී නටන්නට විය. ඇගේ වේගවත් හුස්ම ගැනීමේ හඬ මට ඇසුණි. මේ කලබලය සහ බිය මැද වුවද අප දෙදෙනා තනිවම මේ අඳුරේ යමක් සොයමින් සිටීම තුළ අමුතුම ආකාරයේ රහසිගත බවක් ගැබ් වී තිබුණි. හරියට අපි සොයන්නේ මාලය පමණක් නොව අප අතර සැඟවී ඇති යම් පිළිතුරක් වැනිය. මම පොල් ගොඩේ යටම කොටස අතින් අවුස්සමින් සිටියමි. එකවරම පොල් එලි ගොඩ අස්සෙන් යමක් ඇදී එනු මම දුටිමි. ටෝච් එළියට දිලිසෙන කළු පාට සිරුර. පොළඟෙක් ඌ සිටියේ සමන්ති ඇන්ටිගේ කකුල අසලටම වී. ඇන්ටියේ දකින්නට සැරසෙනවත් සමග ඇය කෑගසතයි මට සිතුනි. ඇය කෑගසුවොත් අසල්වැසියන් දිවයිනු ඇත. රෑ බෝවී අඳුරේ දොර වසාගෙද අප දෙදෙනා මඩුව තුල සිටින බව හෙළිවුවහොත් එය මාලයේ නැතිවීමට වඩා ලොකු ප්‍රශ්නයකි. සමාජයේ ඇස්වලට මෙය පෙනෙන්නේ වෙනස් ආකාරයකටය.
මම ක්ෂණිකව ක්‍රියාත්මක වුනිමි. වචනයක්වත් නොකියා මම ඇයව නිහඬ කිරීමට සංඥා කළෙමි. මගේ දැස්වල තිබූ බිය සහ අනතුරු ඇඟවීම ඇයට ක්ෂණිකව වැටහුණි. ඇය ගල්ගෙසුනාය. මම සෙමෙන් ඇයව මා දෙසට ඇදගත්තෙමි. ඇය කිසිදු විරෝධයකින් තොරව මගේ රැකවරණය පතා මා අසලටම පැමිණියාය. සර්පයා ගොස් අප සැනසුම් සුසුම් හෙළනවත් සමගම තමත් බියකරු හඩක් ඇසුනි. ඒ වත්තේ ගේට්ටුව අරින හඩයි. යකඩ ගේට්ටුවේ මලකඩ කෑ සරණේරුව වලින් නැගුණු ක්‍රීස් හඬ අඳුරේ භයානක ලෙස දෝංකාර දුන්නිය. දෙයියනේ කවුද ඒ? සමන්ති ඇන්ටිගේ අත සීතල වී තිබුණේ. අපට දැන් එළියට බැසීමට නොහැක. පාරේ සිට එන කෙනෙකුට මඩුව තුල සිටින්නේ කවුදයි නොපෙනුනත් අප එළියට බැස්සොත් අතටම අසුවේයි. එන කෙනා පියවරින් පියවර මඩුව දෙසට එන බව ඇසෙයි. බරාඩි ශබ්දය තෙත පස්මත වදින හඬ අපට හොඳින්ම ඇසේ. සමන්ති පිරිමි කටහඬක් නිවස දෙසින් ඇසුනි. ඒ සුරේෂ් අංකල් නොවේ. ඒ ගමේ සිටින ඕපාදූපු සොයන සයිමන් අයියාය. ඔහු නිතරම අනුන්ගේ වතුවල කරක් ගසන කටකතා පතුරවන පුද්ගලයෙකි. මම වහාම ටෝච් එක නිවා දැමුවෙමි. අපි දෙදෙනාම පොල්ගොඩට පිටුපසින් තිබූ අඳුරුම මුල්ලට වී ගල්ගෙසී සිටියෙමු. දැන් අප වටා ඇත්තේ ඝන අඳුරයි. සයිමන් අයියා මඩුව අද්දරටම පැමිණියේය. ඔහු මඩුව ඇතුළට එබි බැලුවද අඳුර නිසා ඔහුට කිසිවක් නොපෙනුනි. අපි හුස්ම ගන්නා ශබ්දය පවා ඔහුට ඇසෙයි දෝයන බියෙන් අපි අපගේ හුස්ම පවා පාලනය කරගත්තමු. මේ මොහොතේ අප දෙදෙනාම බෙදාගත්තේ එකම බියකි, එකම රහසකි. අඳුරේ අපගේ දැස් පමණක් එකිනෙකා හා කතා කළයා. බය වෙන්න එපා යන්න මගේ බැල්මේ තිබුණේ. කවුරුත් නෑ වගේ මේකේ කොහෙ ගියාද මන්දා? ඔහු තනිවම කියවගත්තේය. ඔහු මඩුවේ කණුවකට හේතු වී බීඩියක් පත්තු කරගත්තේය. බීඩියේ සැර දුම් ගඳ සුළඟත් සමග අප සිටි දෙසට ගලා ආවේය. ඔහු එතනින් යනතෙක් අපට සෙලවීමටවත් නොහැක. විනාඩි 10ක් පමණ එතන සිටි සයිමන් බීඩි කොටේ විසිකර යන්න ඕන කියමින් ආපසු හැරී ගියේය. ඔහුගේ පියවර හඬ ඈතට යනතෙක් අපි හෙලවෙන්නටවත් බිය වුණමු. සයිමන් ගේට්ටුව වසා දමා ගිය බව තහවුරු වූ පසු මඩුව තුල රජකලේ මරණීය නිහඬතාවයකි. අම්මෝ මගේ පපුව තාම ගැහෙනවා. සමන්ති ඇන්ටි දීර්ඝ සුසුමක් හෙළුවාය. මම නැවත ටෝච් එක දැල්වුවමි. වාසනාවකට මෙන් සර්පයා මතු වූ තැනට මඳ කොබ්බෙන් පොල්ලෙල්ලක් යට දිලිසෙන යමක් තිබෙනු මම දුටිමි. ඒ ඇගේ රන් මාලයයි. මෙන්න මාලේ. මම එය ඇහිඳ ඇගේ අතට දුනිමි. ඇය එය ඇහිඳ දෑතින්ම තද කරගත්තාය. පසුව ඇය හිස ඔසවා මා දෙස බැලුවාය. ඒ මොහොතේ ඇගේ දැස්වල තිබුණේ කෘතවේදීත්වය පමණක් නොවේ. අප දෙදෙනා මුහුණ දුන් මේ අහඹු සිදුවීම් දාමය වෙහෙස, වැස්ස, බිය සහ ආරක්ෂාව අප අතර අදෘශ්‍යමාන පවුරක් බිඳ දමා තිබුණි. වචනයෙන් කිව නොහැකි ගැඹුරු බැඳීමක් ඒ නිහඬ බැල්ම තුල ලියවී තිබුණි. ඔයා මාව බේරගත්ත මලිත්. අද ඔයා හිටියේ නැත්තම්? ඇය වාක්‍ය සම්පූර්ණ කළේ නැත. වැස්ස දැන් සම්පූර්ණයෙන්ම පායා ඇත. පරිසරය නිහඬය. නමුත් ඒ නිහඬ බව තුල අප දෙදෙනා අතර අලුත් රහසක් ලියවී තිබුණි. අපි මඩුවෙන් එළියට බැස්සමු. අහසේ තරු පායා තිබුණි. ඇය නිවස දෙසට යාමට හැරුණාය. යන්නට මත්තෙන් ඇය නැවතවරක් හැරී මා දෙස බලා සියුම් සිනහවක් පෑවාය. ඒ සිනහව තුල අද දවසේ සිදු වූ සියල්ලේ බරත් මිහිරත් සැඟවී තිබුණි. මම ඇය අඳුරේ නිවස දෙසට ඇවිද යන දෙස බලා සිටියෙමි. අද දවස නිකම්ම පොල්ලෙලි ගැසූ දවසක් පමණක් නොවිය. එය වචනවලට පෙරළිය නොහැකි, හදවත් ගැස්මෙන් පමණක් තේරුම් ගත හැකි මතකයක් ඉතිරි කළ දවසක් විය.